කොලේජ් යාළුවනේ. කොලේජ් යාළුවනේ. අද පඩි කොරියාවේ බෝතලයක් ගත්තා. මොකද කියන්නේ? දැනෙනවා සුලි සුළඟ වගේ. ඩොග් දැනෙනවා සුලි සුළඟ වගේ. අපි ගත්ත බෝතලේ මොකද්ද? බුල්ඩොග් බුල්ඩොග්. බෝතලයක් ගත්තා. බුල්ඩොග් බෝතලයක් ගත්තා. මේ අයියා තමයි මේ ගාල්ලේ දකුණේ ගැම්ම සහනාධාර අරන් ඉන්නේ අපිට. සරවී යන්න. ගැම්ම මේ සබරගමු. KFC කන්න සබරගමු ගැම්ම. එම්බිලිපිටියේ රජරට එකෙන්ම දන්නවනේ. ඔය සූර්යනේ පට්ට. මේ අහිංසක ගැමි. හොඳට මතක තියාගන්න හොඳේ. මෙයා මැරයා. කො නම්ද? මේ මේක යන්නේ නෑ. මෙයා තමයි මේ ඔක්කොම කරන්නේ හොඳේ. ඔය අපිට කෑම අරන් දෙන හරි හරි හිත හොඳයි. ඔව්, හිත හොඳ කොල්ලෙක්. හිත හොඳයි දකුණේ.